Hi guys, කොහමද? Hi guys. මම දෙවෙනි වීඩියෝ එක පටන් ගන්නෙ. අද අපි කියන්නේ දුර පළාත. දුර පළාත කඳු ගොඩාක් තියෙනවා. දුර නෑ. ගොඩාක් වැඩි නෑ ටිකයි දුර. මේක රුවන්වැල්ල කියලා. අපි රුවන්වැල්ල ඉන්නේ. යනගමන් ඉන්නේ තාම කියන්නේ. තාම යමින් ඉන්නේ. පයින් යමි. ඩිස්ක්‍රිප්ෂන් අපි දාලා තියෙනවා යන මැප් එක. ඔව්. ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාලට දෙන්න පුළුවන්. ඒ ලස්සන පැත්ත අඳු පන්තුනේ වට වෙච්ච ලස්සන සුන්දරත්වයක් තියෙන පරිසරයක් මේක. ඔයාලට එතන ඇවිල්ලා හොඳ විනෝදයක් ගන්න පුළුවන්. ගන්න පුළුවන්. ඔය මල්ලි කෙනෙකුත් ගියා. මෙතන ඉස්කර පළාතකයි තියෙන්නේ. පේන්නේ අපි ඉස්කර නෑ. නික්කව පැත්තේ. මාර හොඳයි. මාර ලස්සනයි. අපි වීඩියෝ එකකින් බලමු. අපි ඉන්න වීඩියෝ එක. Hey guys, අපි රුවන්වැල්ලට අවිල්ලා ඉන්නේ ලස්සන පැත්තක් කඳු පන්තුනේ වට වෙච්ච හරිම සුන්දරත්වයේ තියෙන පුපුරි පැත්තක්. රුවන්වැල්ලේ තියෙන විශේෂත්වය තමයි පහතට බිඳ උඩරටට සංක්‍රමණය නම් ඒ කියන්නේ යනවා නම් කැලණිකාගේ තිබ්බ සුවිශේෂී තැනත් සුවිශේෂී තොටුපළත්තා මේ තැන. අපි දැන් ගොඩක් තැන් වල බලන් යන්නේ. ඔයාලා මේ වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒ වීඩියෝ තියෙනවා මේ මෙතන කැලණියාගේ තොටුපළේ ලක්ෂණයක් තියෙනවා. ඔයාලා බලන්න. අතයක් කියනෝනේ සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. ෆලෝ කරන්න ඕනේ Instagram එකේ. ලයික් එකන ක්ලික් කරන්න ඕනේ. අපි channel channel එක double travel. අදට මෙච්චරයි. අදට ඉවරයි. ඊළඟ වීඩියෝ එකේ මිටතර ගොඩක් ලොකු දැනක් තියෙන්නේ. අද ඩ්‍රෝන් එකක් ගෙන්න බැරි වුණා. අපි ඔක්කොම ගන්න කැමරාවෙන් කරන්නේ. අපි ඩ්‍රෝන් එක අපි කරේ. දැන් අපි යන්නේ කොහෙද? දරණීය ගල. දැරණිය ගල නාන දැනක්. ඔව් දැරණිය ඇල්ල කියන්නේ මේකට. අපි මේ නාන්න වගේ බලන්නේ බලමු. නානවල නැද්ද කියලා. වතුර දිනව වෙනතර මේ බලමු. ගත්තා. ඒ බලාගෙන යන්න. මේ වගේ අපවිත්‍ර කරපු දැනුත් තියෙනවා මේ හරියට.
Hi guys, අපි මේ ඉන්නේ දැරණියක. ඇල්ලේ ඉන්නේ. ඇල්ල ලස්සනයි. කාලේ නාන්න පුළුවන් මේ වතුර මේ කාලේ අඩුයි. අඩුයි හැබැයි. ලයින කාලේ වතුර ගොඩක් තියෙනවා. මේ පරිසරේ විනාශ කරන්න එපා. ලයිස්තර බෝඩ් එකක් දාපු බෝඩ් එක මොකක්ද දාන්න වලට මේ පරිසරය විනාශ කරන්න කියේ අපේ දරුවන්ට මේක තියමු. ඉතින් දරුවන්ට මෑගේ දරුවෙක් තාම කවෙන්ට් එකක් තාම ආවේ නැහැ. වාගේ යාරි බොහොම සුන්දරයි. අපේ නාන්න පුළුවන් අය ඕනෑද? නාන්න පුළුවන් මේ වань මේ ඇල්ලද. මේ රක්ෂණ දෙනානේ. මේක විනාශ කරන්න එපා. කියන්න මේ බොහෝ සුන්දර ස්ථානයක්. මේ විනාශ කරන්න බෑ. අපිට පේන්න තියෙනවා බෝතල් කෑලි තියෙනවා. තියෙනවා. මේක බෝතල් තියෙනවා. මේක අන්නනේ. ඔය එකක්වත් ඇහෙන්නේ නැහැ මං හිතන්නේ. ඇයි ඒ?